පළවෙනි පිළිමේ බුද්ධත්වයට පත් වීම. දැන් බලන්නකො අපි ඔතෙන්ට ගිහිල්ලා ওই පිළිම අතර අද්ද කුසල වැන්දොත් අපිට පුළුවන් උතර බුද්ධ ප්‍රතිමා පස් නමක් වඳින්න. බලන්නකො අර උඩ සාන්තිතරනේ වැඩ සිටිනවා බුදුවරු හතර නමක්. ඒ මහා භද්‍ර කල්පයේ තුල පහළ වෙච්ච බුදුවරු හතර නමයි ඔය මැද පිළිම වහන්සේ බුද්ධ ප්‍රතිමා පස් නමක්. ගඩ බලන සිරස වටේ තියෙන නෙළුම් මල් 10ක්. කියන්නේ දසපාරමිතා දම් පුරලා බුද්ධත්වයට පත් වෙනවා. ගඩ බලන්නකො මකර රූප 6ක් තියෙනවා. දැන් මකරගේ කටින් පිට වෙන්නේ ගින්දර කියලා අපි අහලා තියෙනවානේ. ඒවෙන් බලන්නකො එළියට එන්නේ තින්නේ. සියලුම කෙලෙස් වලින් මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා භාවනා යෝගීව බලනවා තමන්ගේ මව් කොහෙද ඉන්නේ කියලා. ඒතකොට තමයි මේ ගුහාව පේන්නේ. මේ මකර කියලා හතෙක් නෑ. මනස් කල්පිත සතෙත් සත්තු හත් දෙනෙක්ගේ කොටස් හතක්. බාණ්ඩක උඩින්ම තියෙන ඇතාගේ හොඳ. ඌරගේ දල කිඹුලගේ කට වඳුරගේ ඇහැ මීයා කන් මොනරපිල් සිංහපාද. දැන් ඇතාට හොඳේ නැත්නම් ඌට ජීවත් වෙන්න බෑ. අපට අත් දෙක නැත්නම් කවුරුරි කවන්න ඕනේ පොවන්න ඕනේ. ඌරගේ දල සයිමත් කිඹුලගේ කට කිඹුලට දිවක් නෑ. අපි දෙයක් කෑවොත් ඉස්සල්ලාම රස ඉන්නේ දිවට. අපි කොච්චර රස දේවල් කෑවත් වැඩක් නැල්ලු පිං අතේ වැඩ කරගන්න නැතුව. වඳුරගේ ඇහැ හොඳට පේනවා මීයා කන් හොඳට ඇහෙනවා මොනර පිල් ලස්සනයි සිංහපාද හොඳ සයිමත් පාද. ඒ කියන්නේ තරුණ කාලේ කවුරුත් මොනර පිල් වගේ ලස්සනයි සයිමත් නමුත් හැමදාම පවතින්නේ දවසින් දවස ටිකෙන් ටික අපි දුර්ලභාටපත් වෙනවා. එතකන් ඉන්න පාළු පින් කරන්න Tamante යන්න එන්න පුළුවන් කලේ පින් ටික කරගන්න කියන එකයි එකෙන් අදහස් කරන්නේ. ඒ වැඩ සිටින ආසනේ තමයි යටින් තියෙන ආයුධ තමයි සක්‍ර දෙවියන්ගේ ආයුධ තමයි යටින් තියෙනවා. ඒක තමයි සක්‍ර දෙවියන්ගේ වජිර සංකේතය තියෙන. වජිරාසනයක් මත තමයි මේ වීරාසනෙන් වැඩ සිටින්නේ. අපි මේ ගල් විහාරේ කිව්වට මේකේ පැරෙන්නම උත්තරාරාමය. රජතුමාගේ මාලිගාවට උතුරට පිහිටපු ආරාමේ මහා පරක්කම් බරතුමා 1153යි 1186යි. අවුරුදු 33 රජකම් කරනවා. ඒ කාදී තමයි මේ පිළිම හතර හදන. මේ වගේ පිළිම හතරක් අපට ලෝකෙ කොහේවත් දකින්න ලැබෙන්නේ නැහැ. කියන්නේ 1215 අවසාන රජතුමා දුර්වල පාලකේ පරාක්‍රම බණේ පරාක්‍රම පාණ්ඩු. එයාගේ කලි කාලිංග මාගල මෙයා විනාශ කරනකොට ඒ රජතුමා දුර්වල වුණා. මේ වටේම වැව්හරලා මේකල පස් දාලා වහනවා. කාලිංග මාගල බලනවා. එයා හිතන මේ වැව් වලින් අයින් කරව පස් කොටවල් තමයි මේ තියෙන්නේ. මේක බේරෙනවා. බෙල් මහත්තයා කියන්නේ රේල්වේ ඉංජිනේරුවෙක්. එයා කොළඹ ඉඳන් මඩකලපුව දක්වා දුම්රිය මාර්ග මායින් කරලා තියෙන මේ වවුඩින්. ඒතර එයාට වැටහෙනවා මේකලට මොනවා හරි තියෙනවා කියලා. එයා රේල්වෙන් අයින් වෙලා පුරාවිද්‍යා කොමසාරි වැඩ බාර අරගෙන මේවා කැනින් කරනවා. කැනින් කරලා වටිනා දේවල් සේරම ගන්නවා. අපට ඉතින් මේ පිළිම හතරයි gadol ටිකයි විතරයි. අපි මේ දකින්නේ අවුරුදු 900ක ඉතිහාසයක්. ඒක හිතන්නකො මේට අවුරුදු 900කට ඉස්සෙල්ලා මේ කොහොම තියෙන්නේ නැද්ද තනිකර දිව්‍ය ලෝකවල. අභිධර්මයේ දේශනකට පිළිම හත තමයි ඔය පිළිම වහන. මේ මුතුමෙත් එකතු වෙලා මේ ගල පස් දාලා වහනවා බේර ගන්න. ඒ පත් ටික අයින් කරනකොට රත්තරන් තිතුවන් තීර විනාශ වෙනවා. තාම පිළිම වහන්සේගේ නියපොතු කොළ පාටයි. තඹ ආලේපක තමයි රන් ආලේපෙන් තඹ ගතිය තාම තියෙනවා. දෙපැත්තේ අයින් වලින් බැලුවොත් තාම රජ කලි තිතුවන් තියෙනවා. ගලේ තියෙන හාමුදුරට පැනව විනය නීතිමාලාව තමයි තියෙන්නේ. ඒක තමයි මේ සම්පූර්ණ කියෝලා මෙතන මේ ලියලා තියෙන්නේ. හාමුදුරන්ට පැනව විනය නීති. බාණ්ඩකෝ හිටි පිළිම වහන්සේ අපට ලෝකේ කිසිම තැනක දකින්න නොලැබෙන පිළිම වහන්සේ නම. හැබැයි ওই පිළිම වහන්සේට මත දෙකක් තියෙනවා. බෙල් මහත්තයා කියන්නේ ලංකාවේ පළවෙනි පුරාවිද්‍යාව කොමසාරිස්තුමා. එතුමා කියනවා මේ බුදුහාමුදුරුව පිරිනුවම් පාන නිසා ආනන්දා හාමුදුරුව දුක් වෙනවා වැළපෙනවා ශෝක වෙනවා කියලා. හැබැයි එයාට මේ මතේ ඉන්න හම්බ වෙන්නේ නැහැ. ගාල්ල දකුණු පළාතෙන් බිහි වෙන චෙනරත් තරණවිතාර මහත්මයා ඔය පිළිම වහන්සේ ගැන හොඳට හොයලා බලලා කියනවා ආනන්ද හාමුදුරුව නෙමෙයි කියලා. ආනන්ද හාමුදුරුව නම් කවදාක්වත් පත්මාසනයක් මත වැඩ සිටින්නේ නැහැ නෙළුමක් මත. කම්පෙති බාන්නකො ලම්බ කරන කම්පෙති රැලි සහිත කොණ්ඩ. ඒ වගේම බුදුන්ට අගහරුවක් නිසා බුදුන්ගේ සිර තෙහිලින් ආනන්ද හාමුදුරුව කවදාක්වත් වැඩ සිටින්නේ නැහැ. බුදුහාමුදුරුව පිරිනුවම් පාන තුරු ආනන්ද හාමුදුරන්ට රහත් භවයක් ලබා ගන්න බැරි වුණා. සාමාන්‍යයෙන් හාමුදුරනම පත්මාසනයක් මත වැඩ සිටින්නේ. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ අවසාන වතාවට ලෝකයේ දෙස බලන ආකාරය පිරිනුවම් පාන මොහොතයි තියෙන්නේ. දේශනා කරපු ධර්මයේ දේශනා කරලා හමාරයි. මගෙන් පස්සේ මේ ලෝකෙට මොකද වෙන්නේ කියලා මහා කරුණාවෙන් බලන ආකාරය. පර දුක්ඛ දුක්ඛිත මුද්‍රා. පර කියන්නේ අනුන්ගේ දුකට පිහිට වීම.
අවසානයේ මොහොතේ බලනවා මම කාටද පිහිට වෙන්නේ. ඊගාතිනේ පිරිනුවම් පෑම් බානක බුදු කෙනෙක් සැතපෙන්නේ සිංහ සීයාවෙන් දකුණු වැලේට. ඒතර බුදුන්ට කියලා නැහැ අවසානයේ හුස්ම වේදනා ටික පෙන්눔 කරනවා. බාණ්ඩක වන් සිරිපතුල පල්ලෙහාට යනවා. සිවුරු පොට එතනින් බිමට වැටෙනවා. අපිට දකින්න ලැබෙනවා හිස් වෙච්ච පපුවක්. පපුවයි බඩයි එක හා සමාන වෙනවා. උඩාට මැදින් නැමෙනවා. කම්පෙති කඩාගෙන හැලෙනවා. නෙත් දෙක අඩවන් වෙනවා. කොට්ටේ මේ පැත්තට පාත් වෙනවා. පිරිනුවම් පෑවට පස්සේ බර වැඩි. කම්බුලියට තියාගත්තු අතේ එළියට එනවා. බුදු කෙනෙක් ජීවමානයේ වැඩ සිටිනකොට මංගල ලක්ෂණ 216ක් වෙන සිරිපතුල් වල. ඒවා තීරම ගිලිහිලා යනවා. සිරිපතුලේ නෙළුම් පත්නයක් විතරක් ඉතුරු වෙනවා. ඔය පිළිමහන්සේ හරියටම පිරිනක දකින්න නම් අර කෙරවලට ගිහිලා බලන්න ඕනේ. කෙරවලට ගිහිලා බැලුවාම පේනවා සිරිපතුල් නෙළුම් මල් දෙකක් තියෙනවා. පපුව පැත්ත ඇතුළට යනවා. උඩට ගත්තු හුස්ම හිර වෙලා ඉනේ බඳපටිය පවා පේනවා. අර කෙරවලට ගිහිලා උඩ පැත්තට බැලුවාම තමයි ඒක පේන්නේ. මුල්ලට ගිහිල්ලා උඩ පැත්තට බලන්න. ඒක තමයි කාරණා ටික තේරෙන්න තියෙන්නේ. අර දැන් බාන්නක අපි බුදු කෙනෙක්ගේ මූණක් දැකගෙන සාන්ත දාන්ත මූණක් නේ. පිටිපිලි මොහන්තේ දිහා බලලා ඒ පිලි මොහන්තේ දිහා බලනකොට වෙනස අර බුදුහාමුදුරන්ගේ අවුරුදු 80ක් වූ වයසත් අර බුදුහාමුදුර ඌරු හතු බිම්මල් වෑංජනයක් සමග දානයක් වළඳලා බඩියමරත් අපි අහලා තියෙනවා. ඒ දේ තමයි කලාකරුවා කළු ගලෙන් පෙන්වන්නේ. ඒ ටික දකින්න නම් සිරිපත්ල ගාඩ ගිහලා උඩ පැත්තට බැලුවාම ඒ සියලු දේවල් පේනවා.